සුබ සන්ධ්‍යාවක්. ඔයාලට අද මම පෙන්වන්න යන්නේ ඔයාලට වැදගත් වෙන තවත් කරුණක් Zoom පන්තියක් කරද්දී සමහර අවස්ථාවලදී ඔයාලා Zoom online classes කරද්දී පෙළ පොතේ පාඩමට අදාළ කොටසක් පෙන්වන්න අවශ්‍ය වෙන අවස්ථා තියෙනවා. ඉතින් මේ වෙලාවේදී ඔයාලට පුළුවන් ඒ පෙළ පොත soft copy එකක් විදියට ඔයාලගේ ෆෝන් එකටම download කරලා තියලා ඒ document එක share කරන්න Zoom class එකට. ක්ලාස් එකට ෂෙයා කරලා අවශ්‍ය පාඩම කරගෙන යන්න. ඉතින් මෙතනදී කලින්ම ඔයාලට ෆෝන් එකේ ඒ soft copy එක download කරලා තියාගන්න වෙනවා. මම ඉතින් මගේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන web browser එකට ගිහිල්ලා Google search එකක් කරනවා. එතකොට මෙතනදී මට මම edupub කියනවා. ඉතින් ඔයාලට කෙලින්ම මේ address එක type කරලා යන්නත් පුළුවන් edupub.gov.lk කියන එක. මම මෙතනදී සර්ච් එක කරාම එනවා download textbooks කියලා. එතනට මට යන්න පුළුවන්. එහෙම නැත්නම් edupub.gov.lk ගියොත් ඔයාලා එන්නේ home එකට. එතනින් download කියන බටන් එක press කරාම textbook download කියලා එනවා. ඒකට යන්න පුළුවන්. එතකොට මේ page එකට තමයි අපිට එන්නේ. ඉතින් මෙතනදී ඔයාලට අවශ්‍ය language එක, අවශ්‍ය පන්තිය තෝරගන්න, next කියන්න. එතකොට ඒ පන්තියට අදාළව තියෙන පෙළ පොත් මොනවද කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒ පෙළ පොත් වලින් ඔයාලට අවශ්‍ය පෙළ පොත තෝරලා මම පොඩ්ඩක් ස්ක්‍රීන් එක විශාල කරනවා. අවශ්‍ය පෙළ පොත තෝරන්න පුළුවන්. ඒ අවශ්‍ය පෙළ පොත තෝරලා මම කියනවා මට විද්‍යාව පළවෙනි කොටස ඕන කියලා. එතකොට අපි මෙන්න මේ ස්ක්‍රීන් එක තවත් ස්ක්‍රීන් එකට යනවා මේ විද්‍යාව පළවෙනි කොටස නම් විෂය නිර්දේශය කියලා. මෙතනදී select chapter කියලාවට එක පොතක් විදියට තමයි එන්නේ. මීට කලින් මේක තිබුණා chapter wise ගන්නත්. දැන් ඒක තනි පොතක් විදියට තනි PDF එකක් විදියට තියෙන. ඉතින් මට එතන ක්ලික් කරන්න පුළුවන්. එතකොට මගෙන් අහනවා do you want to download science this PDF again කියලා. මොකද මම මේක කලින් download කරා. පොඩ්ඩක් වෙලා යන්න ඉඩ තියෙන හින්දා download කරද්දී speed එක ස්ලෝ වෙලා හැම තිබුණා. ඉතින් දැන් මගේ මැෂින් එකේ තියෙන හින්දා මගේ මේ ෆෝන් එකේ තියෙන හින්දා මම මේක කැන්සල් කරනවා. ඔයාලට මෙතනදී මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. එහෙම කරාට පස්සේ අපි සාමාන්‍යයෙන් අපිට පළවෙනි පාරම මේක ඩවුන්ලෝඩ් කරාම අපේ අර මුල් එන ස්ක්‍රීන් එකේ පෙන්නනවා ඩවුන්ලෝඩ් කරා කියලා. ඊට පස්සේ සාමාන්‍ය අපි ඕනම ෆෝන් එක මෙන්න මේ files කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. files වලට ගියාම files වල documents කියන තැන මේ ෆයිල් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලා ඩවුන්ලෝඩ් කරපු ඒවා මෙතන පෙන්නනවා දවසේ today කියලා මේ මම ඩවුන්ලෝඩ් කරපු ඒවා පෙන්නන්නේ. ඉතින් sort by time, sort by size, sort by name එහෙම කියලා මට තෝරන්න පුළුවන් මේ දකුණු ඉහළ කෙළවරට තියෙන dot තුනෙන්. එහෙම මට තෝරගන්නත් පුළුවන්. මම නම දන්නවනම් search මේ අත් කාචේ ක්ලික් කරලා search කරලා ගන්නත් පුළුවන්. ඒ මම ඩවුන්ලෝඩ් කරපු ෆයිල් එක. දැන් මෙතන science G10 P1S කියලා තියෙනවා. මම මේක උඩ ක්ලික් කරනවා. මේ තියෙන්නේ ඒ මගේ මම ඩවුන්ලෝඩ් කරපු ෆයිල් එක. ඉතින් මේ ෆයිල් එක මට ඔහොම මම තියා ගන්නවා. මට මේක ඉතින් ස්ක්‍රීන් ෂෙයා එකක් කරලා මේක මට Zoom එක හරහා පෙන්වන්නත් පුළුවන්. නැත්නම් ડોකියුමන්ට් ෂෙයා එකක් කරලා වුණත් පෙන්වන්න පුළුවන්. ඒක කරන විදිහත් මම මෙතනින් පොඩ්ඩක් පෙන්වන්නම්. මම මෙතනදී Zoom එකට යන්නම්. Zoom එකට යනකොට මෙතන මම Zoom එකට යනවා. දැන් මෙතනදී මට මීටින් එකක් නැහැ. නමුත් මම මීටින් එකක් හොස්ට් කරනවා ඔයාලට මේක පෙන්වන්න. start a meeting කියන එකට යනවා මම. එතකොට මම මේ විදිහට මීටින් එකට සම්බන්ධ වෙනවා. නමුත් මෙතන මට මැසේජ් එකක් එනවා මම මේ ඔයාලට මේක කරන හින්දා මගේ මයික්‍රොෆෝන් එක යූස් කරන්න බෑ. එහෙම කියලා Zoom එකට රෙකෝඩ් කරන්න බෑ මයික් එක කියලා. ඒක මම ඒක ඕකේ කරලා යනවා කමක් නැහැ කියලා මට මේ රෙකෝඩින් එක යන්න ඕන හින්දා. ඉතින් මට මෙතනදී මැසේජ් එකක් මම අර කෙලින්ම chat එකට මීටින් එකට ගියපු හින්දා participant add කරන්න හැම කියලා එනවා. මම share කියන එකට යනවා. මොකද දැන් හිතන්න මම මේ ඉන්නේ මීටින් එකක ඔයාලා වගේ මීටින් එකක් online class එකක් පටන් අරන් ඉන්නේ මම තමයි host.
දැන් මම host විදියටනේ මමනේ create කරේ. දැන් මට host කරනවා මම තමයි කතා කරන්නේ. එතකොට මෙතනදී මට පුළුවන් මේ තියෙන document කියන එක තෝරලා document එකට යන්න. එහෙම නැත්නම් screen කියන එකට යන්න. එතකොට මේකේ කියන ඔක්කොම capture කරනවා වගේ screen එක තියෙන කියලා මම start now කියන එකට යනවා. start now එකට ගියාම මේ විදිහට මට පෙන්නනවා මගේ screen එක. මම එතනින් ඒක අයින් කරලා මගේ තියෙන window එක මේ window එක ගන්නවා. ඔන්න දැන් මම open කරලා ගියේ මගේ file එක document එක මට මේ විදිහට share කරන්න පුළුවන්. ඒතකොට මේ share කරන එක මගේ online class එකේ ඉන්න ළමයින්ට මට මේක පෙන්වන්න පුළුවන්. ඉතින් මෙතනදී ওই විදිහට මම මේ screen එක share කරගන්න පුළුවන් මට. මේක ඔයා කම්පියුටර් එක වගේ කරා නම් ඔයාට අර tools ටික ගන්නවා පුළුවන්. ඒ වගේම මම Zoom වලින් document එකක් විදිහට share කරොත් මේ file එක මොකද වෙන්නේ කියලා අපි බලමු. හොඳයි. ඒ වගේම අපි බලමු document එකක් විදිහට share කරොත් ඒ file එක මොනවද අපිට කරන්න පුළුවන් කියලා. දැන් මම ඉස්සෙල්ලා කරේ screen එක share කරන එක. එතනදී මම ඔයාලට කිව්වා අපි කම්පියුටර් එකෙන් ගියොත් අර ඔයාලට screen share වලදී අර පාවිච්චි කරන tools එහෙම පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අපි දැන් whiteboard එකේ එහෙම කරද්දී පාවිච්චි කරන වගේ tools පාවිච්චි කරන්න මෙතන screen එකට පුළුවන් වුණේ නැහැ අපිට. ඉතින් මෙතනදී අපි share කරලා බලමු මේක document එකක් විදියට. මම share කියන කොටට ගිහලා document කියන එකට යනවා. එතකොට device storage කියලා තමයි එන්නේ. එතනට මම යනවා. දැන් මට පොඩි අවබෝධයක් තියෙනවනේ මගේ කම්පියුටර් එකේ දැන් මම download සමා වෙන්න මගේ ෆෝන් එකේ මම download කරේ. ඉතින් මෙන්න මේ download කියන folder එක ඇතුලේ තමයි මේක තියෙන්න ඕන. මම බලනවා පොඩ්ඩක් ඉහළට පහළට ගිහලා මෙන්න මෙතන තමයි මගේ download කරපු folder එක සමා වෙන file එක තියෙන්නේ. science grade 10 කියන එක. ඉතින් මම ඒක select කරලා share කියන button එක press කරනවා. එතකොට ඔන්න ඔය විදිහට අපිට ඒ file එක share වෙනවා. මට ඉතින් අදාළ මෙතනදී මෙහෙම දෙයක් තියෙනවා පොඩ්ඩක් අර අපිට අර යනවා වගේම screen එකේ page එකට යන්න ටිකක් අපහසු වෙනවා. අපි මේ page එක හොයාගෙන යන්න වෙනවා. එහෙම නැත්නම් මේ page එකේ screenshots ගහලා අපිට තියන්න පුළුවන්. screenshot එක ගැහුවාම screenshot එක අපිට එන්නේ image එකක් විදියටනේ. ඊට පස්සේ අපිට DCIM අර image folder එකට ගිහලා එතනින් ගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට පේනවා මේක ටිකක් අපහසුයි ගෙනියන්න ෆයිල් එකට හිතන්නකො මෙතන අපිට පෙන්වන්න ඕන කියලා. සාමාන්‍යයෙන් අපිට මෙතනට යන්න පුළුවන්. ඒ ගියා විතරක් නෙවෙයි මෙතන අර tools ටිකක් පෙන්වනවා. අපිට ඉතින් අවශ්‍ය විදිහට spotlight එකක් අපිට කරන්න පුළුවන් මෙන්න මේක කියලා. පෙන් එක පාවිච්චි කරලා මොන හරි පෙන් එකෙන් ලියන්න ඒ පෙන්වන්න පුළුවන්. ඔය දේවල් කරන්න පුළුවන්. ඉතින් දැන් මෙතනදී තියෙන එකම දේ තමයි මේ අර ෆයිල් එක විශාල හින්දා එහාට මෙහාට අපිට ගෙනියන්න අපහසුයි. ඒකත් ඔයාලට කරන්න පුළුවන්. මම අර කියපු ඔප්ෂන් එක පාවිච්චි කරලා මොකක්ද? ඔයාලට පුළුවන් ඒ ෆයිල් එකේ දැන් මේ අපි soft copy එක අරන් තියෙන්නේ. මම මේක stop sharing කියන්නම්. මම ආපහු මෙතනට ඇවිල්ලා ෆයිල්ස් වලින් ඕපන් කරගන්නවා ඒ මගේ ෆයිල් එක. දැන් අපි zoom කරන්නේ කලින් මේ වැඩෙත් කරනවා නම් කරන්න ඕන. පොඩි PDF ෆයිල් එකක් නම් ඒ PDF එක සම්පූර්ණයෙන් අපි ඒ පාඩමේදී පාවිච්චි කරනවා නම් අන්න ඒ විදිහට අපිට PDF එක ෆයිල් එක share කරලා යන්න පුළුවන්. නමුත් දැන් මම පෙන්නුව PDF එක විශාල එකක්. ඒ වගේ එකක් අපිට පුළුවන් මෙන්න මේ විදිහට කරන්න. documents වලට ගියා. මම ඒ document එකෙන් මම ඒ අදාළ පොත ගත්තා. ඒකට පොත open වුණාට පස්සේ දැන් හිතන්න මට ඕන මේ page එක කියලා. එහෙනම් මම මේ page එක ඒ මගේ screen එකට පේන විදිහට සකස් කරලා මට පුළුවන් මේකේ screenshot එකක් ගහන්න. ඔව් මම මේ විදිහට හිතන්න මගේ මේ පිටුව තමයි මට පෙන්වන්න ඕන. එහෙනම් මම මේ විදිහට ෆෝන් එකේ ස්ක්‍රීන්ෂොට් ෆීචර් එකට ගිහිල්ලා මම ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්නවා. එතකොට මෙන්න මේ විදිහට මට ඉමේජ් එක එනවා. දැන් මේ ඉමේජ් එක
ඕනනම් මට එඩිට් කරලා දෙපැත්ත කපලායි ක්‍රොප් කරලා ඒව ටික කරගන්න පුළුවන් අවශ්‍ය ටික විතරක් ওই විදිහට හරි ගස්ස ගන්න පුළුවන් මට හිතන්න මට ඕනේ මේ chart එක විතරයි කියලා නම් මට මේ chart එක විතරක් හරි ගස්ස ගන්න පුළුවන් ඔය විදිහට. හරි ඊට පස්සේ මම ඕකේ කරනවා. එතකොට එයා සේව් වෙනවා සේව් කරලා එක තියෙනවා. ඉතින් දැන් එහෙම වුණා නම් මම මොකද කරන්න ඕනේ මගේ මීටින් එකට නැත්නම් මගේ Google Classroom එකට ගිහිල්ලා Google Classroom එකට මම ගියා. ගිහිල්ලා මට නැවතත් share කියන එකට යන්න පුළුවන්. share කියන එකට ගිහිල්ලා මට ෆොටෝ කියන තැනට යන්න පුළුවන්. එතකොට මගේ gallery එකෙම මේක open කරන්න පුළුවන්. gallery එකේ පේනවනේ screenshot එක කියන තැන තියෙනවා. screenshot එකට ගිහිල්ලා ඒ මං screenshot එක ගන්නවා. දැන් මේකත් මට ඕකේ කරන්න ඕන. මම මේක share කරන්න කියනවා. එතකොට මට අර විදිහට ඒ tools ටික එනවා. spotlight කරන්න හරි ඒ දේවල් කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් මට කරගන්න පුළුවන් මෙතනින් උනත්. පැහැදිලි නේද? මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. ඉතින් මෙන්න මේ විදිහටම අපිට අතින් ලියපු නෝට් එකක් වුණත් මොන හරි දෙයක් වුණත් ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා සමාවෙන්න අපිට ඉමේජ් එකක් අරගෙන ඉමේජ් එක ගන්නකොට ඔයාලා සැලකිලිමත් වෙනවා කැමරා එකෙන් ඉමේජ් එකක් ගන්නකොට සාමාන්‍යයෙන් ඔයාලට තනි කියන්නේ සුදු කොලයක ඉරි මුකුත් නැති කොලයක තද පෑට පෑනකින් ලියලා ඒක ඉමේජ් ෆයිල් එකක් විදියට කැමරා එකෙන් කැමරා කරලා ගන්න පුළුවන් නම් වඩා හොඳයි. මේ Zoom වලදී විතරනේ මම කියන්නේ WhatsApp Viber වලදී උනත් ඔයාලා share කරනවානේ photos අතින් ලියපේවා ඒකෙන්දී සුදු background එක. එහෙම නැත්නම් lines මොන හරි තියෙන දැන් ගණන් වලදී එහෙම අපිට කොටු රූල් අවශ්‍ය වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ වගේ පොතක අපි ලියනවා නම් ටිකක් ඩාර්ක් පෑනකින් ලියලා ඒක ස්ක්‍රීන් අපි ඉමේජ් එක ගන්නකොටත් කැමරා එකෙන් අපි ෆොටෝ එක ගන්නකොටත් අපි ඉන්නේ එළිය උදාහරණයක් විදිහට රාත්‍රී කාලයකදී වගේ නම් බල්බ් එකට පිටුපාලා ගන්න නැතුව බල්බ් එකට මුහුණ ලාලා ගත්තා නම් ඒ කියන්නේ අපි ෆොටෝ එක ගන්නකොට ඒ ෆොටෝ එකේ අපිට මේ ෆෝන් එකේ ෂැඩෝ එක නැත්තම් හෙවණැල්ල වැටෙන්න පුළුවන්. එහෙම නොකර අපිට පුළුවන් ලයිට් එක පැත්තට ෆේස් කරලා ෆොටෝ එක ගන්න. ඒක පොඩ්ඩක් එහාට මෙහාට කරලා ඇඩ්ජස්ට් කරලා බලලා ගන්න පුළුවන්. අපිට ෆොටෝ එක අරගෙන බලන්න පුළුවන් මේක පැහැදිලිද? මම මේක දරුවෙක්ට යවන්නේ. එතකොට දරුවට මේක ලියා ගන්න බලන්න පැහැදිලිද කියලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න පොඩි ස්කෑන් එකක් ડોකියුමන්ට් ස්කෑන් එකක් ඇප්ස් තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඒකෙන් කැප්චර් කරන්න පුළුවන් එතකොට අර තියෙන අඩුපාඩුත් අපිට ඇඩ්ජස්ට් කරලා හරි ගස්ස ගන්න පුළුවන් ඒ වගේ දෙයක් මම ඊළඟ වීඩියෝ එකෙන් පෙන්නන්නම් ඔයාලට ඉතින් ඔයාලට සුබ දවසක් ඕගොල්ලන්ගේ ඉගෙනීම් කටයුතු සාර්ථක කරගන්න ලැබෙවි කියලා මම හිතනවා